ලස්සන දවසක් ඔයාලා හැමෝටම. ඔන්න රොනායා ප්ලාන්ට් නර්සරි වෙතින් අද අගෝස්තු මාසයේ පළවෙනි දවසේ ඔන්න ඔයාලට ලස්සන වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් ඔන්න අපිට නම් හරිම ලස්සනට මල් ටික තියෙනවා. මොකද හොඳටම වැස්ස. ඉතින් නුවරට අගෝස්තු කියලා කියන්නේ දළදා පෙරහැර. ඉතින් ඔන්න පටන් ගන්න හදන මාසේ හරිම ආශිර්වාදයක් විදිහට ඔන්න වැස්සත් එක්ක ලස්සනට අලුත් මාසයක් පටන් ගන්න යන්නේ. ඉතින් ඔන්න ඔයාලට මට හිතුණා ලස්සන පැකේජ් එකක් දෙන්න ඕනි කියලා. ඉතින් ඇත්තටම මේ මල තමා මම ඉස්සරෝම ඇන්තූරියම් වලින් වශී වුණු මල. මොකද මං හිතුවා මේ වගේ ලස්සන මල් තියෙනවද කියලා. මේවා ඇත්ත මල්ද කියලත් මං සැක කරපු කාලයක් තිබ්බා. ඉතින් ඒ කොහොම වුණත් ඔන්න ලස්සනම ලස්සනට මගේ මල් යාළුවෝ ටික ඉද්දී මට හිතුණා ඔයාලට ලස්සන පැකේජ් එකක් අරන් එන්න ඕනි කියලා. ඔයාලත් ආසයිද මෙන්න මේ වගේ ලස්සනම ලස්සන ලිලි යායක හැඩ බලන්න. ඉතින් බලන්නකෝ ලිලි කියන්නේ මාරම ලස්සන සහ වටිනාකම නොඅඩු වන වර්ගයක්. ඉතින් ඈතින් පේන ඔයාලට මේ තියෙන්නේ මටාටා. ඉතින් මට හිතෙනවා ලිලි මටාටා දෙකේම තියෙන්නේ එකම කලර් එක. ඔන්න ඉතින් ඔයාලට මට හිතුණා මේ ලිලි වලින් යායක් හදාගන්න ආසාවෙන් ඉන්න කෙනෙක්ට මල් ආසන්න පැළ සහ පොඩි පැළත් ඇතුළත්ව මල් පොහොර ඇතුළත් කරලා ලස්සනම ලස්සන පැකේජ් එකක් දෙන්න. මෙතන පැළ මං හිතන්නේ හයක් විතර වගේ ඇත්තේ. තව පැළ ටිකක් මෙතන තියෙනවා. ඒ පැළයි පැළ 10ක පැකේජ් එකක් දෙන්න තමා ලෑස්ති. ඉතින් මල් ආසන්න පැළ තමා මෙතන තියෙන්නේ. මේවා ඔක්කොම කඳ පැළ හොඳට මුල් අද්දපු පැළ. ඉතින් ඔයාලට පේනවා මල් පිපිලා තියෙන පැළේ සයිස් එක කොහොමද කියලා. ඒ එක්ක අනිත් පැළවලත් ඉක්මනින්ම මල් එන්න තමයි හදන්නේ. ඔන්න ඉතින් ඔයාලට මේ පැකේජ් එක ඕනි කෙනෙක් ඉන්නවා නම් 074 28 78 970ට මැසේජ් එකක් දාලා ප්ලාන්ට් 10ක් තියෙනවා. ඉතින් මේ ප්ලාන්ට් 10 ඔයාලට රුපියල් 4500කට තමයි දෙන්නේ. ඔන්න ඉතින් වැඩිය පෙන්වන්න විදිහක් නෑ. ඔන්න ආයෙමත් වැස්ස පටන් ගන්නයි යන්නේ. ඉතින් වැස්ස කොච්චර වැස්සත් මේ මල් ගාවට ආවට පස්සේ පුදුම ලස්සනක් සහ හිතට පුදුම සතුටක් තියෙන්නේ. මොකද මේ මල් වල ලස්සන දැක්කහම ඇත්තටම මේක මාරම ලස්සනයි. මේ මල් වල පාට මෙච්චර තදට මල් පිපෙනවද කියලත් හිතෙනවා. ඒ තරම්ම ලස්සනයි ඇත්තටම. ඉතින් ඒක කොහොම කියන්නද මන් දන්නේ නෑ. මල් වලට ආදරය කරන අය ඒක දන්නවා. ඔන්න ඉතින් හොඳටම වැස්සක් එන්න යන්නේ. එහෙනම් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න.